හායි යාළුවනේ, ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඒකෙන් YouTube channel එකත් එක්ක. ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ මයි ඩොලර් කට්ටල භාවිතා කරලා අපේ ස්ටාර් පොයින්ට් ස්ටේෂන් ඇවිල්ලා ලබා ගන්න කියලා ඔයාලට කියලා දෙන්න. ඉස්සෙල්ලාම අපි මේ විදිහට මොකක් හරි ඩයලොග් ඇප් එකේ තියෙන ගෙවීමක් හෝ රීලෝඩ් කිරීමක් කරන්න පුළුවන් තැනකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් මට. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මෙතනින් මේ වීසා මාස්ටර් කියන එකෙන් අපි ස්ටාර් පොයින්ට් කියන විදිහට මාරු කරනවා. මගේ නම් ස්ටාර් පොයින්ට් දැන් මං ඔක්කොම ගත්තා. ඒ හින්දා මං රුපියලක් විදිහට ටයිප් කරලා ගෙවන්න කියන ඔප්ෂන් එකට යනවා. ඊට පස්සේ මෙතනින් අපිට ගිණුම තෝරන්න තියෙනවා. ගිණුම තියෙන එක සිම් එකක් නෑ. ඒ සිම් එක තෝරගන්න. ඉතින් මට ස්ටාර් පොයින්ට් නෑ. මගේ 100යි තියෙන්නේ. මට ගන්න විදියක් නෑ. නැවත ලබාගත ශේෂයක් නෑ. මට බිංදුවයි. ඔයාලට එහෙම පුළුවන් නම් ඔයාලගේ ශේෂය මේ විදිහට ගහලා මෙතනින් මේ ගෙවන්න කියන බටන් එක ක්ලික් කරන්න. ඒ විදිහ. එතකොට ඔයාලට ඔයාගේ ස්ටාර් පොයින්ට් ශේෂය ලබා ගන්න පුළුවන්. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරයෙන් ඉල්ලා සිටිනවා.